ඉතින් කුරුල්ලෝගේ විස්මය සොයන The Birds YouTube නාලිකාවට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එකෙන් අද මම කතා කරන්න යන්නේ ඇමරිකාවේ තියෙන කොනෙල් විශ්වවිද්‍යාලයේ කොනෙල් ලැබ් එකකින් කරලා තියෙන හරි අපූර්ව වැඩක් ගැන. යමු අපි වීඩියෝ එකට. ඉතින් කොනෙල් ලැබ් කියන්නේ ලෝකයේ දැනට තියෙන කුරුල්ලන් පිළිබඳව පරීක්ෂණ සහ ඔවුන්ව සංරක්ෂණය සඳහා ඉතා විශාල මෙහෙවරක් කරන ලෝකයේ ප්‍රමුඛතම ආයතනය. ඉතින් මේ ආයතනය පිහිටලා තියෙන ඇමරිකා එක්සත් ජනපදයේ. ඉතින් මෙයාලා හරි ඉන්ට්‍රස්ටිං වැඩක් කරලා තියෙනවා. ඒ තමයි පෘථිවියේ ජීවය ඇති වුණු දවසේ ඉඳන් මේ දක්වා පරිණාමය වෙච්ච කුරුළු විශේෂ 270ක් එකතු කරලා ඒව හරිම නිර්මාණශීලී විදිහට සිතියම් ගත කරලා තියෙනවා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා Cornell Lab of Ornithology කියලා සර්ච් කරන්න. ඒ ගැන පළවෙනි ලින්ක් එක ක්ලික් කරලා වෙබ්සයිට් එක ඇතුළට යන්න. වෙබ්සයිට් එක ඇතුළට ගියාට පස්සේ සෙක්ෂන් කිහිපයක්ම තියෙනවා. ඒකේ පහළටම යද්දි visit the lab කියලා සෙක්ෂන් එකක් තියෙනවා. අන්න ඒ සෙක්ෂන් එක යටතේ තියෙනවා virtual experience කියලා සෙක්ෂන් එක. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ සෙක්ෂන් කිහිපයක් තියෙන කොටසකට ආයෙ ඔයාලව drive වෙනවා. ඒකේ තියෙනවා virtual tour wall of birds කියලා. ඔන්න ඔක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා පොඩ්ඩක් හිතන්න ලෝකයේ වසර මිලියන 375ක පක්ෂි පරිණාමය එකම තැනකින් දැක ගන්න ලැබෙනවා කියලා. කොනෙල් විශ්වවිද්‍යාගාරයේ තියෙන Wall of Birds කියන්නේ අඩි 70ක් දිග ඒ වගේම අඩි 40ක් උස දැවැන්ත කලා නිර්මාණය. ඉතින් මේක නිකන් චිත්‍රයක් නෙවෙයි. පක්ෂි ලෝකයේ ජීවමාන සිතියමක්. පක්ෂීන්ගේ ආදිතමයන් වන ඩයිනෝසර් වරුන්ගෙන් ආරම්භ වී අද අප දකින නූතන පක්ෂීන් දක්වා පක්ෂි විශේෂ 270ක් මෙම චිත්‍රයේ ඇඳලා තියෙනවා. මේ චිත්‍රය දිහා හොඳින් බලන්න ඔයාලට පේනවා සමහර කුරුල්ලන් ඉතාමත් වර්ණවත් ඇඳලා තියෙද්දි සමහර කුරුල්ලන් අලු පාටින් ඇඳලා තියෙනවා. ඉතින් ඇයි? ඒකට හේතුවක් තියෙනවා. ඒ තමයි අලු පාටින් ඇඳලා තියෙන කුරුල්ලන් දැනටමත් ලෝකෙන් වඳ වී ගෙවු කුරුල්ලන්. ඒ වගේම වර්ණවත් ඇඳලා තියෙන කුරුල්ලන් දැනටමත් ලෝකයේ ජීවත් වෙන කුරුල්ලන්. උදාහරණයක් විදිහට ග්‍රේට් ඕල් එහෙම නැත්නම් ප්‍රසිද්ධ ඩෝඩෝ කුරුල්ල. මේ දෙන්නම දැනටමත් ලෝකයෙන් වඳ වී ගිහිල්ලා. ඉතින් මේ දැවැන්ත නිර්මාණය කරලා තියෙන්නේ ජේන් කිම් කියන චිත්‍ර ශිල්පිනිය. ඉතින් එයාට එයාගේ යාළුවෝ කීප දෙනෙකුත් සහය කරලා තියෙනවා. ඒ වගේම ඔවුන්ට මේ නිර්මාණය සඳහා අවුරුදු 3ක කාලයක් ගත වෙලා තියෙනවා. ඒ වගේම තවත් අපූර්ව දෙයක් මේ චිත්‍රය ඇතුළේ හැංගිලා තියෙනවා. ඒ තමයි මේ හැම කුරුල්ලෙක්ම ස්ථානගත කරලා තියෙන්නේ ඔවුන් ඇත්තටම ලෝකයේ දැන් වාසය කරන වාසභූමිය. ඒ වගේම මේ කුරුල්ලන් ඔවුන්ගේ සැබෑ ප්‍රමාණයෙන් අඳින්නත් අමතක කරලා නැහැ. මං ඔයාලට කිව්වා මේ කුරුල්ලන් ලෝක සිතීමේ ඇඳලා තියෙන්නේ දැනටමත් එයාලා ජීවත් වෙන වාසභූමිය. ඉතින් ඒ වගේම මේ කුරුල්ලෙකුට ඔයාලා ටච් කරොත් මේ කුරුල්ල ගැන අපූර්ව විස්තරයක් ඔයාලට බලා ගන්නත් පුළුවන්. මේ දැවැන්ත චිත්‍රය අපට කියලා දෙන්නේ එකම එක දෙයයි. ඒ තමයි මේ ලෝකයේ ඇති අපට විතරක් නෙවෙයි.
වසර මිලියන ගණනක පරිණාමයක ගමනාන්තයක් විදිහට අද අප දකින මේ ලෝකය ලස්සන කුරුල්ලන්ගෙන් පිරිපවතිනවා. ඒ වගේම අර වඳ වී ගිය අලු පාටින් දක්වන කුරුල්ල ලයිස්තුවට තවත් එක් කුරුල්ලෙක්ගේ නමක් එකතු නොකරන්න අපි අද ඉඳන් සබහාදාමට හදවතින්ම ආදරය කරමු. අද මම ඔයාලට අරගෙන ආවේ කුරුල්ල ගැන කරපු වෙනස්ම විදිහේ නිර්මාණයක්. ඉතින් මේක ගැන ඔයාලට හිතෙන දේ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකේ අඩුපාඩුවක් තියෙනවා නම් ඒක කියන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වෙබ්සයිට් එකට යන ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඉතින් මේ වගේ සුන්දර වීඩියෝ එකකින් අපි ආයෙමත් හමු වෙමු.